සෝෂල් මීඩියා හිටියට කවුරු හරි ඔයාගෙන් සෝෂල් මීඩියා සම්බන්ධව ප්‍රශ්නයක් ඇහුවොත් හරි එහෙමත් නැත්නම් ඔයාට කාගෙන් හරි සෝෂල් මීඩියා සම්බන්ධ ප්‍රශ්නයක් අහගන්න පුළුවන්ද? ඒ ගැන අපි දැන් චෙක් කරලා බලමු. බලනවා විතරක් නෙවෙයි ඔයාට එහෙම අහන්න සහ කියන්න දැනුමක් නැත්නම් මේ වීඩියෝ එකෙන් ඔයාට කියා දෙනවා ඒ විදිහට අහන්නේ සහ කියන්නේ කොහොමද කියලා. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඔයා Facebook ඉන්නවද? කොහොමද අපි ඉංග්‍රීසි වලින් අහන්නේ කාගෙන් හරි? ඔයා Facebook ඉන්නවද? හොඳට මතක තියාගන්න මෙතනදී අපි are you තමයි භාවිතා කරන්නේ. do you නෙවෙයි භාවිතා කරන්නේ. are you on Facebook? ඔයා Facebook ඉන්නවද? are you on Facebook? are you on Facebook? අපිට අහන්න පුළුවන්. කවුරු හරි අපෙන් හම් වෙලා අහනවා. ඔයා Facebook ඉන්නවද? are you on Facebook? are you on Facebook? අපිට අහන්න ඕන. ඔයා Instagram ඉන්නවද? ඔය අහන්නේ යාළුවෝ. ඔයා Insta ඉන්නවද? ඔයා Instagram ඉන්නවද? are you on Instagram? are you on Instagram? මේකෙදිත් එහෙමයි do you භාවිතයක් නැහැ. are you ඉදිරියට අරන් තමයි අපි අහන්නේ. are you on Instagram? ඔයා Instagram ඉන්නවද? are you on Instagram? ඔයා Instagram ඉන්නවද? තවත් කෙනෙක් අහනවා. ඔයා WhatsApp ඉන්නවද? ඔයා WhatsApp ඉන්නවද? are you on WhatsApp? ඔයා WhatsApp ඉන්නවද? are you on WhatsApp? WhatsApp ඉන්නවද? are you on WhatsApp? are you on WhatsApp? තව කෙනෙක් අහනවා. ඔයා Viber ඉන්නවද? ඔයා Viber ඉන්නවද? are you on Viber? are you on Viber? ඔයා Viber ඉන්නවද? are you on Viber? are you on Viber? ඔන්න දැන් මම ඔයාට උදාහරණ 4ක් කියලා දුන්නා. ඔයා Facebook ඉන්නවද? Instagram ඉන්නවද? WhatsApp ඉන්නවද? Viber ඉන්නවද? ඔන්න ඔය වගේ තව තියෙන ඕනෑම social media එකක් ඔයාට are you on කියන කොටසත් එක්ක ඔයාට අවශ්‍ය පරිදි වෙනස් කරගන්න පුළුවන්. අපි කොහොමද අහන්නේ ඔයාට Facebook account එකක් තියනවද කියලා? ඔයාට Facebook account එකක් තියනවද? ඔන්න මෙතනදී තමයි අපි do you භාවිතා කරන්නේ. එතකොට ඉස්සරහට do you මුලින්ම ඔයා ගන්න ඕනේ. එතකොට ඔයා අහන්නේ ඔයාට Facebook account එකක් තියනවද කියලානේ. එහෙනම් අපි ගන්න ඕනේ do you have a Facebook account? do you have a Facebook account? ඔයාට Facebook account එකක් තියනවද? do you have a Facebook account? do you have a Facebook account? අපි අහමු ඔයාට Instagram account එකක් තියනවද? ඔයාට Instagram account එකක් තියනවද? එතකොට මුලින්ම ඔයා do you ඉදිරියට ගන්නවා. ඊට පස්සේ do you have Instagram account නේ. එතකොට I කියන්නේ vowel එකක් නිසා ඉදිරියට අපි දාන්නේ a නෙමෙයි an. එහෙනම් do you have an Instagram account? do you have an Instagram account? ඔයාට Instagram account එකක් තියනවද? do you have an Instagram account? do you have an Instagram account? ඔයාට Instagram account එකක් තියනවද? තව වාක්‍යයක් බලන්න. ඔයාට Viber account එකක් තියනවද? ඔයාට Viber account එකක් තියනවද? do you have a Viber account? do you have a Viber account? එහෙනම් ඔයාට Viber account එකක් තියනවද? do you have a Viber account? do you have a Viber account? දැන් මෙතනදී බලන්න do you ඉස්සරහට අරගෙන අපි තියනවද කියන අදහස් දෙනවා. ඒක නිසා do you have a Viber account? do you have a Viber account? කෙනෙක් අහනවා ඔයාට WhatsApp account එකක් තියනවද? ඔයාට WhatsApp account එකක් තියනවද? do you have a WhatsApp account? do you have a WhatsApp account? do you have a WhatsApp account?
ඔයාට WhatsApp account එකක් තියෙනවද? Do you have a WhatsApp account? මේ වෙනකන් අපි ඇහුවනේ ඔයාට Facebook account එකක් තියෙනවද? ඔයා Facebook ඉන්නවද? අන්න ඒ වගේ අදහස්. හැබැයි අපිට අවශ්‍ය වෙනවනේ ඔයා Facebook පාවිච්චි කරනවද වගේ ප්‍රශ්නත් අහන්න. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? ඔයා Facebook පාවිච්චි කරනවද? Do you use Facebook? Do you use Facebook? ඔයා Facebook පාවිච්චි කරනවද? Do you use Facebook? Do you use Facebook? ඔයා Facebook පාවිච්චි කරනවද? අපිට ඕනේ ඔයා Instagram පාවිච්චි කරනවද? Do you use Instagram? Do you use Instagram? ඔයා Instagram පාවිච්චි කරනවද? Do you use Instagram? ඔයා WhatsApp පාවිච්චි කරනවද? Do you use WhatsApp? Do you use WhatsApp? ඔයා WhatsApp පාවිච්චි කරනවද? Do you use WhatsApp? Do you use WhatsApp? ඔයා WhatsApp පාවිච්චි කරනවද? ඔයා Viber පාවිච්චි කරනවද? ඔයා Viber පාවිච්චි කරනවද? Do you use Viber? Do you use Viber? ඔයා Viber පාවිච්චි කරනවද? Do you use Viber? Do you use Viber? ඔයා Viber පාවිච්චි කරනවද? මම Facebook ඉන්නවා. මම Facebook ඉන්නවා. කොහොමද අපි කියන්නේ? I'm on Facebook. මම Facebook ඉන්නවා. I'm on Facebook. එහෙනම් මතක තියාගන්න I'm on ඉදිරියට අරගෙන ඔයා ඉන්න social media එකකට apply කරන්න පුළුවන්. එහෙනම් මම Facebook ඉන්නවයි කියලා කියන්නේ I'm on Facebook. I'm on Facebook. Next one මම WhatsApp ඉන්නවා. මම WhatsApp ඉන්නවා. අපි ඒක කොහොමද කියන්නේ? I'm on WhatsApp. I'm on WhatsApp. මම WhatsApp ඉන්නවා. I'm on WhatsApp. I'm on WhatsApp. මම WhatsApp ඉන්නවා. I'm on WhatsApp. මම Viber ඉන්නවා. මම Viber ඉන්නවා. I'm on Viber. I'm on Viber. මම Viber ඉන්නවා. I'm on Viber. I'm on Viber. මම Facebook නෑ. මම Facebook නෑ. කොහොමද අපි ඒක කියන්නේ? I'm not on Facebook. I'm not on Facebook. මම Facebook නෑ. I'm not on Facebook. එතකොට කියන්න ඕනි මම Facebook පාවිච්චි කරන්නේ නෑ. මම Facebook පාවිච්චි කරන්නේ නෑ. කොහොමද අපි කියන්නේ? I don't use Facebook. I don't use Facebook. මම Facebook පාවිච්චි කරන්නේ නෑ. I don't use Facebook. I don't use Facebook. මම Facebook පාවිච්චි කරන්නේ නෑ. මට Facebook account එකක් නෑ. මට Facebook account එකක් නෑ. කොහොමද අපි කියන්නේ? I don't have a Facebook account. I don't have a Facebook account. මට Facebook account එකක් නෑ. මට Facebook account එකක් නෑ. I don't have a Facebook account. I don't have a Facebook account. ඊළඟට මෙන්න මේක මම ඔයාට කියලා දෙනවා. I'm on Facebook කිව්වහම මේකට අදහස් දෙකක් එනවා. එහෙම නැත්නම් තේරුම් දෙකක් එනවා. එකක් මම Facebook ඉන්නවා කියන අදහස, අනික මම මේ වෙලාව Facebook එකේ ඉන්නේ කියන අදහස්. දෙකම ප්‍රකාශ කරන්න අපිට මෙන්න මේ I'm on Facebook කියන ෆ්‍රේස් එක නැත්නම් වාක්‍ය භාවිතා කරන්න පුළුවන්. මම Facebook එකේ ඉන්නවා, එහෙම නැත්නම් මම මේ වෙලාවේ Facebook එකේ ඉන්නේ කියන අදහස ප්‍රකාශ කරන්න. මෙන්න මේ විදිහට තමයි අද සෝෂල් මීඩියා ගැන කොහොමද කාගෙන් හරි ප්‍රශ්නයක් අහන්නේ නැත්නම් කවුරු හරි වාගෙන් ප්‍රශ්නයක් ඇහුවාම උත්තර දෙන්නේ කියන එක සම්බන්ධයෙන් වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මොකද හිතන්නේ මේ වගේ වීඩියෝස් ඉදිරියට අරගෙන එනවට ඔයා කැමතිද? ඉතින් නැත්නම් ඔයාට ඉදිරියේදී අරගෙන එන්න ඕනි වීඩියෝස් මොනවද කියලා පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ලියාගෙන යන්න වගේම ඔයාගේ අදහසත් පහලින් ලියන්න. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් නම් ඔයාට මේ පාඩම හොඳටම තේරුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. FB page එකට සහ WhatsApp group එකට එකතු වෙලා නැත්නම් ඒ දෙකටම එකතු වෙන links description box එකේ attach කරලා තියෙනවා. ඉතින් තවමත් වීඩියෝස් බලන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලා
ක්ලියර් ඉංග්‍රීසි ෆැමිලි එකට එකතු වෙන්න කියලා ආත ඉන්වයිට් කරනවා. එහෙනම් අපි තවත් දවසකින් හම්බ වෙමු. අදට මම වාගෙන් ගිහින් එන්නම්. වීඩියෝ එක අවසන් වෙනකන් නැරඹුවටයි මේ පාඩම හොඳට ඉගෙන ගත්තටයි ආට ගොඩක් ස්තුතියි. Thank you so much.